hello everyone. සියලු දෙනා මාදරෙන් පිළිගන්න koreanLife YouTube channel එකට. ඉතින් ඔන්න අද තවත් අලුත් වීඩියෝ එකකින් මම ඔයාලා හම්බෙන්න ආවා. අද ඇත්තටම vlog එකක් කරන්න මම බලාපොරොත්තු වෙන්නේ. මේ vlog එකේ පොඩි vlog එකක්. ඇත්තම කිව්වොත් අපි මෙහි normally කොරියාවේදී අපි භාවිතා කරන අපේ day to day life එකේදී භාවිතා කරන අපේ waste දේවල්. එහෙම නැත්නම් අපද්‍රව්‍ය අපි use කරන polythene එතකොට අපි normally use කරන ෆුඩ් වේස්ට් ඒ වගේ දේවල් අපි මෙහෙදී බැහැර කරන්නේ කොහොමද කියන එහෙම නැත්නම් අපි ඒවා විසිකන්නේ කොහොමද කියන එක ගැන මම ඔයාලට පොඩ්ඩක් කියන්න බලාපොරොත්තු වෙන අද වීඩියෝ එකෙන්. ඉතින් ඇත්තටම ඒ ගැන කිව්වොත් එහෙම මෙහෙ අපිට normally අපි භාවිත කරන දේවල් තැන් තැන් වල දාලා යන්න බෑ. එහෙම නැත්නම් normally environment එකේ අපිට විසිකන්න තැන් එහෙම නැත්නම් කුණු ගොඩවල් නැහැ. ඇත්තටම government එකෙන් එයාලා හදලා තියෙනවා පොඩි කුණු බාරගන්න ස්ටේෂන් එකක්. එහෙම නැත්නම් පොඩි ප්ලේස් එකක්. අපි ඒ ප්ලේස් එකට ගිහිල්ලා අපේ තියෙන වේස්ට් දේවල් එහෙම නැත්නම් අපද්‍රව්‍ය වර්ගීකරණය කරලා එහෙම නැත්නම් ඒ කියන්නේ බෝතල් එක විදිහකට ඒ වගේම වීදුරු වගේ දේවල් තවත් විදිහකට ඒ වගේම ෆුඩ් වේස්ට් වෙනත් විදිහකට තමයි අපි බැහැර කරන්න ඕනේ. ඉතින් ඒ ගැන පොඩි වීඩියෝ එකක් කරන්න ඕනි කියලා මම හිතුවා. මොකද මේක ඇත්තටම අපිට අපේ රටවල උනත් කරන්න පුළුවන්. මොකද අපේ රට පිරිසිදුව තියාගන්න මේ වගේ දේවල් අපිට කරන්න පුළුවන්. ඉතින් මම හිතුවා ඒ ගැන පොඩි වීඩියෝ එකක් කරලා අපි මෙහෙදි කරන්නේ කොහොමද කියන එක ගැන ඔයාලව දැනුවත් කරන්න. ඉතින් අපි බලමු මේ තැන කොහොමද වෙන්නේ. එතකොට අපි අපේ වේස්ට් දේවල් කොහොමද අපි බැහැර කරන්න කියලා. හරි ඉතින් මං කිව්වත් වගේ මෙන්න මේ තැන තමයි අපි අපේ කුණු බාර දෙන්නේ. එහෙම නැත්නම් අපි කුණු අපේ කුණු දාන තැන විදිහට අපි සලකන්නේ. ඉතින් අපි කුණු ටික අරගෙන ආපුවාම මේ තැනට බාර දෙන්න ඕනේ. එහෙම නැත්නම් අපි වෙන තැනක මේ කුණු දාලා ගියොත් එහෙම අනිවාර්යයෙන්ම අපිට දඩ මුදලක් ගහනවා මේ ගවර්න්මන්ට් එකෙන්. ඉතින් මං ඔයාලට මේක ඇතුලේ කොහොමද අපි කුණු ඒ වර්ගීකරණය කරලා ඉවලා දාන්නේ කියන එක ගැන ඔයාලට පුංචි පැහැදිලි කිරීමක් කරන්නම්. ඉතින් මෙන්න මේ විදිහට තමයි එන්ට්‍රන්ස් එක තියෙන්නේ. මෙතන මේ බටන් එක ඔබපුවාම අපිට මේ විදිහට ඇතුළට යන්න පුළුවන්. ඇතුළට ගියාම ඔයාලට පේනවා මෙන්න මේ විදිහට තමයි මෙතන ඇතුළට ආපුවාම දර්ශනය වෙන්නේ. ඒ කියන්නේ ඒ කට්ටිය එකින් එක මේ දේවල් අපි කුණු දාන්න ඕන තැන් වර්ගීකරණය කරලා තියෙනවා. මම පොඩ පෙන්නන්නම්. මෙතන තියෙන ඇත්තටම පොලිතින් වර්ග තමයි මේකට දාන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ මෙතන ප්ලාස්ටික් ද්‍රව්‍ය එහෙම නැත්නම් අපි යූස් කරන ප්ලාස්ටික් බොටල් මේ වගේ ප්ලාස්ටික් කේසස් වගේ දේවල් මෙතෙන්ට දාන්නේ. ඊට පස්සේ මෙතන තියෙන ප්ලාස්ටික් වර්ග දාන තැනක්. මෙතන තියෙන්නේ කාඩ්බෝඩ් ඒ වගේ දේවල් දාන තැනක් තමයි මෙතන තියෙන්නේ. ඊට පස්සේ මෙතනත් ඒ වගේම කාඩ්බෝඩ් වගේ දේවල් දාන තැනක්. මෙතන අපි යූස් කරන ඔය අපි බොන ඩ්‍රින්ක්ස් වල තියෙන කේසස් කෑන්ස් ඒ වගේ දේවල් තමයි මෙතන දාන්න පුළුවන් වෙන්නේ. මෙතෙන්ට මේ කේස් එකට දාන්න පුළුවන් වෙන්නේ වීදුරු බොටල්ස්. එහෙම නැත්නම් වීදුරු වගේ දේවල් තමයි ඒකේ තියෙන්නේ. ඉතින් මේකේ තියෙන ඉලෙක්ට්‍රික් ද්‍රව්‍ය එහෙම නැත්නම් කීබෝඩ්ස්, කීපෑඩ්ස්, මොනිටර්ස් වගේ නිකන් අපි භාවිත කරලා ඉවත දාන ඉලෙක්ට්‍රික් ද්‍රව්‍ය තමයි මෙතන දාන්නේ. අනිත් විශේෂත්වය තමයි අපි භාවිත කරන ද්‍රව්‍ය අතුරින් අපිට ඉන්සිනරබල් දේවල් එහෙම නැත්නම් කම්පස්ට් එහෙම නැත්නම් පුච්චන්න පුළුවන් සාමාන්‍ය දේවල් අපිට මෙන්න මේ වගේ එයාලා දෙන ස්පෙෂල් උරයක් තියෙනවා. මෙන්න මේ වගේ උරයකට අපිට දාන්න පුළුවන් වෙනවා. උරයකට දාලා ඉවරලා මේ සෙක්ෂන් එකට දාන්න පුළුවන්. අපිට අතනින් ඒ කියන්නේ මේ සෙක්ෂන් වලට වර්ගීකරණය කරගන්න බැරි වෙන දේවල් අපිට දාන්න පුළුවන් වෙනවා. අර වගේ උරයකට දාලා ඉවරලා මෙතෙන්ට බැහැර කරන්න පුළුවන්. එතකොට මේ දේවල් ඒ කට්ටිය පුච්චනවා. හැබැයි වැදගත් දේ වෙන්නේ අපි අතන වර්ගීකරණය කරන්න පුළුවන් දේවල් අපි මෙතෙන්ට දැම්මොත් එහෙම එතන ඒ කට්ටිය දාලා අපිට ඒ කට්ටිය අඳුරගත්තොත් අපි අතන වර්ගීකරණය කරන්න පුළුවන් දේවල් මෙතෙන්ට දාලා තියෙනවා කියලා අනිවාර්යයෙන්ම ඒ කට්ටිය අපිට විරුද්ධව ලීගලි ඇක්ෂන් එකක් ගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මෙතන ඇතුළේ දර්ශනය තියෙනවා. ඔයාලට පේනවා මෙතන එක්කෙනෙක් කන්ට්‍රෝල් කරන්න ඉන්නවා. ඉතින් එයාගෙන් අවසර අරගෙන තමයි මම ආවේ. ඉතින් ඇතුළේ මේ විදිහට තමයි මට ඔයාලට පෙන්වන්න ඕනේ.
ඉතින් මෙතන තමයි ෆුඩ් වේස්ට් දාන්න තියෙන තැන. මේ ෆුඩ් වේස්ට් දානකොට අපි මෙතෙන්ට පොඩි ගෙවීමක් කරන්න ඕනේ. අපි ගාව තියෙනවා කාඩ් එකක්. මෙන්න මේ විදිහේ කාඩ් එකක්. මේ කාඩ් එක මෙන්න මේ තැනට දාපුවම තමයි අපිට ෆුඩ් වේස්ට් වලට ඒ කියන්නේ අපි ෆුඩ් වේස්ට් බැහැර කරනකොට ඒකට පේමන්ට් එකක් කරන්න ඕනේ. අපි දාන ෆුඩ් වේස්ට් වල වේට් එකට ඒ කට්ටිය අපෙන් පේමන්ට් එකක් ගන්නවා. ඒ පේමන්ට් එක කරාම තමයි මේ ෆුඩ් වේස්ට් අපිට මෙතෙන්ට රිලීස් කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේ ෆුඩ් වේස්ට් රිලීස් කරන්න කියන එක ගැන. මේ කාඩ් එක මේකට මෙහෙම දාලා ඉවරලා දාපුවම තමයි මේකේ ෆුඩ් වේස්ට් අයින් කරන මේ වාජනය අපිට විවෘත වෙන්නේ. ඊට පස්සේ අපි අපේ ෆුඩ් වේස්ට් මෙන්න මේ විදිහට මේකට දානවා. දාලා ඉවරනහම ඒ කට්ටිය දාලා ඉවරලා ටික වෙලාවක් යනකොට ඒ කට්ටිය පෙන්නනවා අපේ ෆුඩ් වේස්ට් වල කොච්චර වේට් එකක් තියෙනවද කියලා සහ ඒ සඳහා ඒ කට්ටිය අය කර ගැනීමක් සිදු කරනවා. ඉතින් එහෙම නැත්නම් අපි අපේ රිලීස් දාන ෆුඩ් වේස්ට් වලට අපි ගෙවීමක් කරන්න ඕනේ. ඒ ගෙවීම තමයි ඊට පස්සේ මෙතනින් මේ වෙන්නේ. අපි මේ බටන් එක මේ විදිහට ප්‍රෙස් කරාම එයාලා මේක ඔටෝමැටිකලි මහනවා. ඊට පස්සේ අපේ ෆුඩ් වේස්ට් වලට කොච්චර මුදලක් අය කරගන්නවද කියන එක ඒ කට්ටිය පෙන්නනවා. අලට පේනවා මං දාපු ෆුඩ් වේස්ට් වල බර කිලෝ 1.15යි වොන් 34ක් ඒ කට්ටියකට අය කරගන්න. ඉතින් අන්තරම මට ওই දේ තමයි පෙන්වන්න ඕනේ. මොකද අපි වුණත් ලංකාවේ. එහෙම නැත්නම් අපි මොන රටක ජීවත් වුණත් අපි අපේ ජීවත් වෙන ප්‍රදේශ ආරක්ෂා කරගන්න ඕනේ. එහෙම නැත්නම් අපේ රට අපි ආරක්ෂා කරගන්න ඕනේ. මොකද ලෝකේ දැනට වැඩියෙන්ම වෙන දේ තමයි පරිසර දූෂණය. ප්ලාස්ටික් වගේ දේවල් නිසා ලෝකේ ගොඩක් පරිසර දූෂණය අතින් ඉහළටම යන තැනක් වෙලා තියෙනවා. ඉතින් අපිට කරන්න පුළුවන් දෙයක් තමයි මේ විදිහට අපේ ජෙනරල් වේස්ට් එහෙම නැත්නම් අපි භාවිතා කරන ද්‍රව්‍ය බැහැර කරනකොට අපිට නිසියාකාර වේ දේවල් බැහැර කිරීමට පුළුවන්. ඉතින් මම ඔයාලා හැමෝගෙම ආදරෙන් ඉල්ලනවා මේ පණිවිඩය හැමෝටම ලබා දෙන්න. අනිවාර්යයෙන්ම ලබා දීලා ඉවරලා ලස්සන ලෝකයක් කරන්න අපිට හැමෝටම එකතු වෙන්න පුළුවන්. තමන් බැහැර කරන දේ හරියට ඒ දේ කරොත් එහෙම තමන් පරිසරයට අපද්‍රව්‍ය මුදා හරින්න නැතුව නිසියාකාරව ඒ අපද්‍රව්‍ය මුදා හැරියොත් එහෙම අපිට පුළුවන් අපේ එන්වයරන්මන්ට් එක ආරක්ෂා කරගන්න. ඉතින් හැමෝටම මේ පණිවිඩය අනිවාර්යයෙන්ම දෙන්න. මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. ඒ වගේම තවත් අලුත් වීඩියෝ වලින් මම ඔයාලව හම්බෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මතක තියාගන්න අනිවාර්යයෙන්ම අපේ YouTube channel එක subscribe කරන්න. දැන්ට subscribe කරලා නැත්නම් යාළුවන්ට බලන්න share කරන්න. ඉතින් සියලු දෙනාටම ගොඩාක් ස්තුතියි අපිත් එක්ක රැඳිලා ඉන්නවට. ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙන්න බලාපොරොත්තු වෙමින් අද මම ඔයාලගෙන් සමු ගන්නවා. සියලු දෙනාටම සුබ දවසක්.